ඉතින් කොහොමද ඔයගොල්ලන්ට? ශ්‍රී ලංකන්ස්ලගේ අවුරුද්දට එන ආසම කාලය ඇවිල්ලා නිසා අපි ඒකට රෙඩි වෙන ගමන් පොඩි ගයියක් ගහමු. I made this Capri for New Year's 2025. Few months ago වුණත් මම එතකොට Facebook එක වැඩි අප්ලෝඩ් කරේ නැහැ දේවල්. ඉතින් මම හිතුවා ආපහු මේ වීඩියෝ එක මගේ Facebook යාළුවොත් එක්ක ෂෙයා කරගත්තොත් හොඳයි කියලා. ඉතින් මාව දන්න අය දන්නවා මම නම් වැඩිය පෙන් රස වලට ආස නැති කෙනෙක්. හැබැයි ඉතින් කෑමක් හදන්න තිබ්බොත් මම ආසද නැද්ද කියලා බලන්නේ ඕන දෙයක් හදනවා. හැබැයි මට කොච්චර කන්න දුන්නත් එපා වෙන්නේ නැති කැවිලි වර්ගයක් තියෙනවා. ඒක මම අද හැදුවේ නැහැ. පුළුවන් නම් කමෙන්ට් වල ලියන් යන්න මොකද්ද ඒ පැණි රස වර්ගය කියලා. ඉතින් හරියටම කියන අයට මම ප්‍රාර්ථනා කරනවා මේ අවුරුද්දේ කුකිස් 50ක්වත් කන්න ලැබෙන්න කියලා. ඉතින් ඔහොම තමයි මම කැවිලි හදාගත්තේ. ඉතින් let me know ඔයගොල්ලන්ගේ ආසම කැවිලි මොනවාද කියලා. ඉතින් හැමදාම වගේ thank you video එක බැලුවට අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. Bye bye.